කරන පඤ්ඤානන්ද මහාවිද්‍යාලයේ විද්‍යාචාර්ය ආර්.එම්.එස්. රත්නායක අපේ පාසලට විශේෂ අඩුපාඩුවක් පැවති සූර් පන්ති කාමරය සඳහා වන උපකරණ ලබා දීම අද දවසේ අපිට සිද්ධ වෙනවා ඒ සඳහා අපේට අනුග්‍රහය දක්වලා තියෙන අපේ ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ විපක්ෂ නායක ගරු සජිත් ප්‍රේමදාස මෙතුමා අතවශයෙන්ම දරුවන්ගේ දැනුම අලුතෙන් එකතු වෙන දැනුම හොයාගෙන යාමට ඒ වගේම දැනුම පහසුවෙන් ලබා ගැනීමට මේ ව්‍යාපෘතිය ඉතාමත්ම වැදගත් වෙනවා මොකද අපේ රටේ පමණක් නෙමෙයි මෙතුමා මේ ව්‍යාපෘතිය දැනට ලංකාව පුරාම ක්‍රියාත්මක කරගෙන යනවා ඒ අතරතුර අපිත් බලාපොරොත්තු වෙන හැටි අපිටත් මේ ව්‍යාපෘතියක් ලැබෙයිද කියලා මොකද අපේ දරුවොත් අපේ ගුරුවරුත් මේ තාක්ෂණය පාවිච්චි කරන්න තාක්ෂණයෙන් දැනුම ලබන්න ඉතාමත්ම ආසාවෙන් කැමැත්තෙන් හිටියා ඒ නිසා ඒ අතරතුර මේ ව්‍යාපෘතිය අපිට ලැබීම සම්බන්ධයෙන් අපේ දරුවොත් ගුරුමණ්ඩලයත් මම හිතන පුළු පාස ප්‍රජාවම ඉතාමත්ම සතුටුපත් වෙනවා මොකද අපේ පාසලේ තිබුණු පරිගණක ප්‍රයෝජන ගන්න ප්‍රමාණවත් නැති මට්ටමේ තිබුණේ කීපයක් පරිගණක අටක් පමණ තිබුණා ඒ කීපයක්ම මේ වෙනකොට හානියටපත් වෙලා තියෙනවා ඉතින් දරුවන්ට දොරතුරු තාක්ෂණ අධ්‍යාපනය ලබා ගැනීමට මේ අවස්ථාවේ ලැබෙන අපිට පරිගණක පහක ඒ වගේම ස්මාර්ට් ඉගෙනුම් උපකරණ ස්මාර්ට් බෝඩ් එක එතකොට ඒ තුලින් දරුවන්ට යම් යම් පාඩම් ඉගෙන ගැනීමේදී විෂය කරුණු කියා දීමේදී අපිට ඒක තාමත්ම පහසු වෙනවා දරුවට ඒ දැනුම ලබා දීමට ඒ නිසා මේ ව්‍යාපෘතිය මම හිතන අපි එක විෂයකට සීමා කරන්නේ නැතුව IT තාක්ෂණයට දැන් තොරතුරු තාක්ෂණ විෂය පමණක් සීමා කරන්නේ නැතුව අනෙකුත් විෂයන්ටත් මේ තාක්ෂණය පාවිච්චි කිරීම තාක්ෂණය හරහා දැනුම ලබා දීම සඳහා මෙම සූර් පන්ති කාමරය යොදා ගැනීමට අපි සැලසුම් කරලා තියෙනවා ඒ සඳහා අපේ දැනට තිබෙන ඒ සඳහා හැකියාවක් තියෙන ගුරු මහත්මියක් අඳුනගෙන ඇයට මේ කටයුතු පවරනවා අපේ IT ගුරුතුමීට අමතරව එතකොට IT විෂය ඉගැන්වෙන අතරතුරම ඊට අමතරව යම් ගුරුවරයෙකුට අවශ්‍ය වුණොත් තමන්ගේ පාඩම දරුවන්ට තාක්ෂණය පාවිච්චි කරලා ස්මාර්ට් බෝඩ් එක පාවිච්චි කරලා කියා දෙන්න අවශ්‍ය නම් ඒ සඳහා මේ අවස්ථාවක් සැලසෙනවා මේ ව්‍යාපෘතිය දිහා බලනකොට අපේ විපක්ෂ නායකතුමාගේ සක්වල ව්‍යාපෘතිය හරහා තමයි මේ රට පුරා ක්‍රියාත්මක වෙන්නේ ඒ හරහා තමයි මෙතුමාට ලෝකේ පුරා සිට ජනතාව අනුග්‍රහය දීලා ශ්‍රී ලංකාවාසී දරුවන්ට ඉගෙන ගැනීමට අවස්ථාව සලසා දෙන්නේ ඉතින් අපි මේ සම්බන්ධයෙන් ඉතාමත්ම සතුටපත් වෙනවා ඒ ආදාර උපකාර කරන අයටත් අපි ස්තුතිය පළ කරනවා වගේම විපක්ෂ නායකතුමා මම හිතන්නේ එතුමාට රාජ්‍ය බලයක් නැතුව තියදී රජයක් විසින් කළ යුතු කාර්ය මේ වෙලාවේ මෙතුමා විසින් සිදු කරනු ලබන්නේ ඒ නිසා අපි එතුමා අගය කරන්නේ ඒ නිසායි මට යම් රාජ්‍ය බලයක් තිබුණා නම් අපිට හිතා ගන්න පුළුවන් එතුමා මොන වගේ සේවයක් කරાવીද කියලා. ඒ නිසා අපි එතුමාට සුභ ප්‍රාර්ථනා කරනවා ආශිර්වාද කරනවා. ඒ වගේම අපේ පාසල මේ ව්‍යාපෘති සඳහා තෝරා ගැනීම සම්බන්ධයෙන් මුළු පහත් පාසල් ප්‍රජාවගේම ස්තුතිය ගෞරවය අපේ විපක්ෂ නායකතුමාට මේ අවස්ථාවදී මා පිරිනමන්නට කැමතියි. අද අපිට විශේෂ දවසක් මොකද කිව්වොත් කාලයක් ඉඳලා තිබ්බ අපේ සුහුරු පන්ති කාමරේ කීනය අද සැබෑ වුණා අපේ ඉස්කෝලේ ළමයි 613ක් පමණ ඉගෙනුම ලබනවා 613 ශ්‍රේණිවල සිසුන් කම්පියුටර් විෂය හැදෑරුවත් අපේ කම්පියුටර් ලැබ් එකටම තියෙන්නේ කම්පියුටර් 10යි ඒත් කම්පියුටර් 10ෙන් 5ක් විතර වැඩ කරේ ඒත් අපි කණ්ඩායම් වශයෙන් බෙදිලා ඉතාමත් එකමුතුව අපේ කාර්යයන් ඉටු කරගත්තා ඇත්තරම කිව්වොත් එහෙම අපිට මේ ලැබුණු සුහුරු පන්ති කාමරය අප මේ වගේ දුෂ්කර ප්‍රදේශයක ඉන්න අපි වගේ ළමයිට ගොඩක්ම වැදගත් මං කියනවා අපේ මේ පාසලට සුහුරු පන්ති කාමරය ලබා දුන් විපක්ෂ නායක ගරු සජිත් ප්‍රේමදාස මැතිතුමාට අපේ ඉස්කෝලේ සෑම දෙනාම වෙනුවෙන් මාගේ ස්තුතිය පුද කර සිටිනවා අපේ පාසල මෝ පඤ්ඤානන්ද මහාවිද්‍යාලය ඉතින් මේ මම මේ පාසලේ පරිගණක ගුරුවරයා විදිහට කටයුතු කරනවා අද අපිට ඉතාමත් සුවිශේෂී දවසක් මොකද අපිට අද
සුහුරු පන්ති කාමරයක් හම් වෙනවා මේක ඉතාමත් විශේෂ දවසක් විදියට අපි හඳුන්වන්නේ පරිගණක ඒකකය අපි සතුව තිබුණාට වැඩ කරන කියන්නේ අපිට හම් වෙලා තියෙන මැෂින් 10ක් මේ මැෂින් 10නොත් වැඩ කරන මැෂින් තියෙන 6ක් විතර ඇත්තම කිව්වොත් අපේ පන්ති කාමරයක දරුවෝ 30ක් 35ක් වගේ ඉන්නවා මේ දරුවෝ ආවට පස්සේ අර මැෂින් පහට වාඩි කරාට පස්සේදී අපිට අධ්‍යයන කටයුතු කරගෙන යනකොට දරුවන්ට අර ප්‍රායෝගික ක්‍රියාකාරකම් කරනකොට ඒගොල්ලෝ හැමෝම යොමු කර ගැනීම තියෙන අවස්ථාව ඉත අඩුවෙන් හම්බ වෙන්නේ මම හිතනවා අපේ පාසලේ තොරතුරු තාක්ෂණ විෂයට ලොකු තැනක් දීලා තියෙනවා ඉතින් දරුවෝ 6 ඉඳන්ම දරුවෝ පරිගණක 13ට යනකම්ම දරුවෝ පරිගණක විෂයක් විදියට හදාරනවා ඉතින් මේ දරුවන්ට අද මේ හම්බෙන ස්මාර්ට් බෝඩ් එක සහ පරිගණක ටික තාම වැදගත් ඒගොල්ලොන්ගේ තාක්ෂණ කියන්නේ තාක්ෂණින් ඉස්සරහට යන්න මම හිතනවා මේ අවස්ථාවේ ස්මාර්ට් බෝඩ් එකක වැඩ කරන්න හම්බෙන එකම අපිට ලොකු අවස්ථාවක් විදියට හඳුන්වනවා මොකද විශේෂයෙන් මේ හරහා ලොකු පහසුකම් ගොඩක් අපිට දරුවෝ වෙනුවෙන් කරන්න පුළුවන් ඉතින් මම ඇත්තටම පාසල වෙනුවෙන් ස්තුතිවන්ත වෙනවා අපිට මේ අවස්ථාව දුන්න එකට විපක්ෂ නායකතුමාට ඔබතුමාන්ට බෙහෙවින්ම ස්තුතියි අපේ දරුවෝ වෙනුවෙන් මේ කරපු කැපකිරීම වෙනුවෙන් අපි පාසලක කම්පියුටර් තාක්ෂණික තිබුණේ මේ දක්වාම ඉතින් දැන් අද දින මේ දෙන පරිත්‍යාගයට බොහොම ස්තුතිවන්ත වෙනවා ඒ වගේම තමයි මේ දරුවන්ට පාසලේ තිබුණේ නැහැ දෙමෝපියන් කරන්න පුළුවන් කමක් තිබුණේ නැහැ මුදල් ආර්ථික ප්‍රශ්න හරිගෙන රටේ පවතින ආර්ථික ප්‍රශ්න නිසා ඉතින් මම හිතනවා මේක තමයි අපිට කරන්න තියෙන හොඳම සත්කාරය ඒ වගේම අපේ දරුවෝ සහ දෙමෝපියෝ සියලු දෙනාම වෙනුවෙන් මම එතුමාට සුබපතනවා ඒ වගේම ස්තුතිය කියලා කියනවා දුෂ්කර ප්‍රදේශවල පවා ව්‍යාපෘති නංගමින් සැබවින්ම ජන දුක මෙන්ම සිසු දුක ද නිවාලන අන්දම දරුවන් වන අපද දැක ඇත්තෙමු. එහි ප්‍රතිඵලයක් වශයෙන් මේ වන විට නවීන බස් රථ මෙන්ම විවිධ ප්‍රදේශවල පවතින පාසල් සඳහා සුහුරු පන්ති කාමර ලබා දුන් අතර අපද එවැනි පන්ති කාමරයක් ලැබීමට වාග්යවන්ත වූවෙමු. මෙහි විශේෂත්වය වන්නේ අප රටේ විපක්ෂ නායකතුමා ලෙසින් ඉඳ දරු දුක හඳුනා ඔවුන්ට අතහිත දීමට ඔබතුමාගේ කැපවීමයි. මා දුටු විශිෂ්ටතම විපක්ෂ නායකතුමාද ඔබතුමයි. මැතිදුනි අඩු ආදායම්ලාභී දරුවන් වන අපහට ඉතා කෙටි කාලයක් තුල සුහුරු පන්ති කාමරයක හීනය යථාර්ථයක් බවට පත් කළ ඔබතුමාගේ චරිතයට අප ගරු කරන්නෙමු. එසේම තාක්ෂණය සමගින් සුහුරු පන්ති කාමර තනා රට පුරා දරුවන්ට ලබා දෙමින් ක්‍රීඩා උපකරණ ආදියද ලබා දෙමින් හැම විටම දරුවන් ප්‍රමුඛ කොට ඔබතුමා සලකන බව අපි දනිමු. කැලයට පිපුණු මල් කැලයටම පරවෙන්නට නොදී නූතනයේ පවතින තාක්ෂණය හරහා විශ්වය ජය ගැනීමට සුහුරු පන්ති කාමර තුළින් මග හසර කියා දුන් ඔබතුමාට අපගේ හදපිරි ස්තුතිය පුද කරමු. දෑබර දූදරුවනි දෙමව්පියනි අපි හැමෝම කියනවා අධ්‍යාපනය හැමෝටම සමාන වෙන්න ඕනේ කියලා. නමුත් ඇත්ත කතාව මොකද්ද?
අධ්‍යාපනය හැමෝටම සමාන නැහැ. අධ්‍යාපනය තුල බරපතල බෙදීම් තිබෙනවා. බරපතල විෂමතා තිබෙනවා. බරපතල ඌනතා තිබෙනවා. දැන් රටේ තියෙනවා රජේ පාසල් 10155. මේ 10155ම බෙදිලානේ. එක්තරා පාසල් කොට්ටාසයක් තියෙනවා ඇති හැකි ප්‍රභූ පාසල්. තවත් පාසල් කොට්ටාසයක් තිබෙනවා නැති බැරි සම්පක් ඌනතාවෙන් පෙළෙන සාමාන්‍ය පාසල්. මේ ඇත්ත වශයෙන්ම මේ අධ්‍යාපනයේ බෙදීම මේ අසමානතාවය අපි නැති කරන්නට ඕන. මොකද මේ බෙදීම තුල සමාජ අසාධාරණත්වයක් නිර්මාණය වෙනවා. මොනරාගල දරුවන්ට එක සැලකිල්ලක්, අගනුවර ප්‍රභු පාසල් වල දරුවන්ට එක සැලකිල්ලක් එහෙම වෙන්න බෑ. ඒක වැරදි. හැබැයි ඒක තියෙනවා. ඒක තමයි සත්‍යය. ඒක තමයි යථාර්ථය. මට කියන්නකෝ බලන්න. අපි උදාහරණයකට ගමු. සෙලන් බැංකුවේ, හැටන් නැෂනල් බැංකුවේ බැංකින් ඇසිස්ටන්ට්ස් ලට ඉන්ටර්විව් කැඳවර. මට කියන්න රාජකීය විද්‍යාලෙන් ආනන්දෙන් නාලන්දෙන් යන දරුවටද වැඩිපුර චාන්ස් එක තියෙන්නේ? එහෙම නැත්නම් මොනරාගල කුමුක්කන විද්‍යාලයෙන් යන දරුවටද? ඇත්ත කතා කරමු. මොකද ඇත්ත? ඕනනම් කුමුක්කන විද්‍යාලයේ දරුවගේ ඉල්ලුම් පත්‍රයේ මොනරාගල කුමුක්කන කියනකොටම කුණුබක් කියတယ်. හරිය වැටෙන්නේ රෝයල් සෙන්ට් තෝමස්, ආනන්ද, නාලන්ද ඒ වගේ පාසල්. මම මේ පාසල් වලට විරුද්ධ නැහැ. මොකද මමත් වසර 5ක් සාන්ත තෝමස් විද්‍යාලයේ අධ්‍යාපනය ලැබලා වසර 4 මාරක් රාජකීය විද්‍යාලයේ අධ්‍යාපනය ලැබලා විදේශීය අධ්‍යාපනයත් ලැබලා විදේශීය විශ්වවිද්‍යාලයකටත් ගිහිල්ලා අද දවසේ මම යම්කිසි දැනුමක් ලැබුවා නම් ඒ දැනුම මේ රටේ අභිවෘද්ධිය උදෙසා, සංවර්ධනය උදෙසා, අධ්‍යාපනයේ සෞඛ්‍ය දියුණුව උදෙසා අපි අපේ ශක්තිය යොමු කරන අවස්ථාව. මේ අධ්‍යාපනයේ බෙදීමක් තිබෙනවා කියන එක කාටවත් හංගන්න බෑ. ඒක තමයි සත්‍ය. හැබැයි සමහරු ඉන්නවා ඒගොල්ලෝ කැමති නෑ මේ බෙදීම නැති කරලා සමානාත්මතාවය නිර්මාණය කරන්න. ඇයි? කොටසක් නැති බැරි කමේම තියලා ඒ නැති බැරි කම තමන් පාවිච්චි කරන දේශපාලන බලය ලබා ගන්න. බලය ලබාගෙනත් ඒ නැති බැරි කම නැති කරන්නේ නෑ. අධ්‍යාපනයේ බෙදීම, සමාජයේ බෙදීම නැති කරන්නේ නැහැ. ලොකු ඊර්ෂ්‍යාවක් තියෙනවා. ප්‍රභූ පාසල් වලට ගිය ඔය ලොකු ලොක්කන්ගේ දරුවන්ට වැඩිය මේ දුෂ්කර ප්‍රදේශවල, නගරවල, ගම්මානවල පාසල් වලට ගිය දුව දරුවා අර මට්ටමට එයි කියන ඊර්ෂ්‍යාවකුත් තියෙනවා. ඒක නිසාම අධ්‍යාපනයේ බෙදීම තියෙනවා. සමාජ අසාධාරණත්වයේ තියෙනවා. හැබැයි මැතිවරණ වාසි ලබා ගන්න, දේශපාලන වාසි ලබා ගන්න පාවිච්චි කරන්නෙම සමාජ අසාධාරණත්වයේ කියන වචනේ. ඒක වචනයක් හැටියට පාවිච්චි කරාට මේ සිදුවෙන අසාධාරණත්වයේ නිවැරදි කරන්නට ඔය මහ ලොකුවට කෑකෝ ගහන ඇත්තොන්ට කිසිම උවමනාවක් නැහැ. මොකද එයාගේ දූ දරුවන් ගියේ ප්‍රභූ පාසල්වල.
පහසුකම් වලින් වැඩි පාසල්වල ඒ විතරක් නෙමෙයි ඒ අය අඳින්නේ බ්‍රෑන්ඩඩ් ඇඳුම් Gucci කියයි Wrangler කියයි Dolce Vita කියයි හොඳ බ්‍රෑන්ඩඩ් ඇඳුම් අඳින්නේ අමුතුම මාදිලියේ සපත්තුත් අඳින්නේ इसे में से सब तूने भी विदेश राठौल निष्पादने करना किमुल हमें निष्पादने कर बुलोके वटी नाम सब वो ऐने के ना पे राठे टाइम ला अपे राठे गम नियम गम सिसारा की हिलकी है ना समाज साधारण अत्वेगे समाज वादेगे मुनो विहिलुवत मुनो रावटी लग දැන් මේත් විරුද්ධයි සක්වල වැඩසටහන් ක්‍රියාත්මක කරනවා දැන් අද මේ ලක්ෂ 10ක කම්පියුටර් ස්මාර්ට් බෝඩ්ස් ප්‍රින්ටර්ස් ඒ වගේම මේ ඩික්ෂනරිස් ලබා දෙනවට විරුද්ධයි ඇයි ඊර්ෂ්‍යයි මේ වැඩසටහන් වලට වෛර කරනවා ඒ මොකද මේ වැඩසටහන් වලින් සම්පත් අඩු පාසලකට रेडी पूरा संपत्ति लेबल नहीं सा। दम मित्र वरुणी, पाहुकी एकाले छंदे गाने, जनप्रिय में खता मुखत, देश प्रेमित, देशानुरागे, देशाभिमाने, हमें एक अटमा सिंगला पमनाई, मोड़ा कीतला वालन। අපේ රටේ රජේ පාසල් පද්ධතියේ 46 ලක්ෂයක් දූ දරුවන්ගේ ඉංග්‍රීසි භාෂා සාක්ෂරතාවය ගැන අපිට සතුටු වෙන්න පුළුවන්ද මේ පාසලේ දූ දරුවන්ගේ ඉංග්‍රීසි භාෂා සාක්ෂරතාවය ගැන අපිට සෑහීමකට පත් වෙන්න පුළුවන්ද මේ දූ දරුවන්ට ජාත්‍යන්තර තලයේ ඉංග්‍රීසි භාෂා හැසිරීම ක්‍රියාත්මක කරන්න පුළුවන්ද අපි මේ ප්‍රශ්න වලට විසඳුම් ලබා දෙන්නට ඕන මම ඔබතුමන්ලට පොරොන්දු වෙනවා මේ රටේ රජයේ පාසල් 10155ක් තිබෙනවා මේ හැම රජයේ පාසලක්ම ජාත්‍යන්තර මට්ටමේ විශිෂ්ට අධ්‍යාපනික ආයතන බවට රටේ ජනාධිපතිවරයා හැටියට මේවා පත් කිරීමේ වගකීම අපි බාර ගන්නවා කියන එක මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා